ආයුබෝවන් හැමෝටම. ඔයා අද මේ වීඩියෝ එක බලන්න හේතුවක් තියෙනවා. සමහර වෙලාවට ජීවිතේ වැඩියෙන්ම රිදෙන්නේ අපිට සතුරු නිසා නෙවෙයි, අපි විශ්වාස කරපු මිනිස්සු නිසා. සමහර රෑවල් තියෙනවා නිදාගන්න ඇස් වහනවා. හැබැයි හිත නවතින්නේ නැහැ. මම මේ තරම් උත්සාහ කරලත් ඇයි මටම මෙහෙම වෙන්නේ කියලා හිතෙනවා. ඔයා දන්නවද? කඳුළු වැටෙන්නේ දුර්වල මිනිස්සුන්ගේ ඇස් වලින් නෙවෙයි, සටන් කරන මිනිස්සුන්ගේ ඇස් වලින්. ජීවිතේ කිසිම වේදනාවක් නිකන් එන්නේ නැහැ. ඒ හැම වේදනාවක්ම ඔයාව ශක්තිමත් කරන්න ආපු ගුරුවරු. අද ඔයාව කවුරුත් අගය නොකරයි. කවුරුත් ඔයා ගැන විශ්වාස නොකරයි. කවුරුත් අත දෙන්නේ නැති වෙයි. හැබැයි ඔයා ඔයාව අතාරින්න එපා. මතක තියාගන්න, අද ඔයාව හිනාවට ලක් කරන මිනිස්සු හෙට ඔයාගේ ජයග්‍රහණයට අත්පුඩි ගහනවා. අද ඔයාට බැහැ කියන ලෝකය හෙට ඔයාගෙන් කොහොමද ඒක කළේ කියලා අහනවා. ඒ නිසා තවත් එක දවසක් උත්සාහ කරන්න. තවත් එක පියවරක් ඉස්සරහට යන්න. තවත් එක වතාවක් නැගිටින්න. මොකද ඔයාගේ ජීවිතේ ලස්සනම පරිච්ඡේදය අද ඔයා අත්හරින්න හිතන මේ මොහොතෙන් පස්සේ ලියවෙන්න පුළුවන්. කවදාවත් අමතක කරන්න එපා. අඳුරුම රාත්‍රියට පස්සේ ඉර පායනවා. ඔයාගේ කාලයත් එනවා. ඒ දවස එනකම් නවතින්න එපා. බිඳෙන්න එපා. ඔයා ඔයා ගැන විශ්වාසය නැති කරගන්න එපා. මොකද ලෝකයට තවත් එක සාමාන්‍ය මිනිහෙක් ඕන නැහැ. ලෝකයට ඕනේ හැම වැටීමක්ම ජයග්‍රහණයට හරවපු ඔයා වගේ සටන්කාමියෙක්. මතක තියාගන්න, අද කඳුළු වැටෙන ඇස් හෙට ජයග්‍රහණයෙන් දිලිසෙනවා සත්තයි..